ඕලෙවලට එයට බියගත් තිබ නිසා යාලුව ගොඩක් අය ගෙවල් පැත්තේ අය ගුරුවර ඔක්කොමකවා මේ පයෝ කරන්න එක මැත්ස් කරන්න කියලා. මට ඒ නිසා මම ඒ කාලෙ හිතාගත්තා මම කරන්නේ ටෙක්නොලොජි කියලා. ප්‍රැක්ටිකල් සයිඩ් බයින් කරන ගොඩක් දෙනෙක් ඇක්ටිවල් ටික හැමදාම පාඩම් කරේ සෙල්ෆ් ටේජර් මම ගනි කියලා බයින් කරනවා. ඉතින් අපිට සිග්නල් තිබුණෙත් නැහැ. කොහොම හරි හැමදාම ක්ලාස් එකකට පටන් කර ආවා. ෆිසිකල් තියෙන කොටත් හැමදාම ක්ලාස් එකට ගියා. ඒ හින්දා කොහොම හරි වැඩි කරගත්තා. ලංකාවට ඔන්ලයින් ක්ලාස් එකක් පටන් इलेक्ट्रॉनिक ඇත්තම අපේ ඔළුවේ තිබ්බ පොඩි මේ චකිතයක් මේ ඉලෙක්ට්‍රොනික විඤ්ඤාණයෙන් තමයි අමාරු කියලා. අයියා කෙනෙක් ගලා පස්සේ මොනවා කරනවද? විඤ්ඤාණය ගැන කියන එක තමයි අපිට දෙන්නේ. ඇයි තෝරගත්තේ තාක්ෂණ වේදේ? හොඳයි අද දවසේ අපි මේ ලංකාවේ ඉන්න මේ කොන්සෙප්ට් එකක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි ආයුබෝවන් තිරුවන් සරණ හැමෝටම අද BST ගුරු YouTube channel එක හරහා තාක්ෂණ වේදී හදාරන නැත්නම් BST හදාරන අපේ දරුවන්ට සුවිශේෂී මාතෘකාවක් තමයි කතා කරන්නේ. ඒ තමයි 2021 උසස් පෙළ විභාගයේ දිස්ත්‍රික් වශයෙන් ප්‍රථමයන් සහ ඉහළින් සමත් වෙච්ච දරුවන් සහ අපේ මේ විශිෂ්ටෝ කීප දෙනෙක් අද මෙතෙන්ට ඇවිල්ලා ඉන්නවා. අපි ඉන්නේ මහනුවර සුධර්මාරාමේ අපේ BST පන්ති පවත්වන ස්ථානයේ තමයි අපි ඉන්නේ මේ වෙනකොට. ඉතින් ඉතත් විශේෂ වැඩසටහනක් සංවාදයක් තමයි අද අපි ඔබට ගෙනෙන්නේ. ඉතින් සමහරක් විට මේක ගොඩාක් අයට වැදගත් වේවි. ඒ තමයි තාක්ෂණ වේදේ කරන්න ඉන්න අපේ දරුවන්ට මේක ගොඩක් වැදගත් වේවි. ඒ වගේම තමයි සමහරක් විට විෂය අසමත් වෙලා නැත්නම් මෙවර උසස් පෙළ විභාගයට පෙනී සිටින දරුවන්ට මේක ගොඩාක් වැදගත් වේවි. ඒ නිසා ඔබට කරන උපකාරයක් විදිහට තමයි අපි මේක කරන්නේ. ඉතින් ඒකට හේතුව තමයි අපි දැක්ක මෙවර උසස් පෙළ විභාගයෙන් ලංකාවේ වැඩිම අසමතුම් ප්‍රමාණයක් බිහි වුණා විශයන් තුනම. අපි ගත්තොත් ජෛව පද්ධති තාක්ෂණ වේදී BST ඒ විෂය ගත්තත් අසමතුන් ගොඩාක් සිටිනවා. ඉතින් අපේ පන්ති අසමතුන්ට අපි වග කියන්නේ නැහැ. ඉතින් ඒ නිසා අද විශිෂ්ට ලෙස සමත් වෙච්ච දරුවන් කීප දෙනෙක් දුර බැහැර ගොඩාක් දරුවෝ ඉන්නවා මෙතනට එන්න බැරුව. ඉතින් විශේෂයෙන්ම අද මේ මහනුවර අපි ඉන්නේ. ඉතින් මේ වෙනකොට නුවරඑළියෙන් මේ වගේම මහියංගණයෙන් අපේ දරුවෝ ඇවිල්ලා ඉන්නවා. ඒ ඇවිල්ලා ඉන්නේ ඔබට යම් පණිවිඩයක් දෙන්න. ඉතින් ඒ නිසා අද අපි මේ සංවාදයේ ටිකක් වෙනස් විදිහකට තමයි කරන්නේ. इन सब विशेष पणवीडिया क्लब मे वेडसान मे संवादी वब विशेष पणवीडिया क्लब इतने से अभी कथाक्रम मे इन कथ्यति कुहमद मे जगहा लागत ताक्षण वेदी हदारदी मुनवा प्रश्न वोट मूड दिन सिद्धूनी यह प्रश्न मेडगन कुहमद मे दिस्ते विशिष्ट अतूने अभी दें कथाक्रे अदापित्यकुलाइनवा विशेष महानवर दिस्ते प्रथम स्थानीय लागत दूकुलाइनो ये वगे महानवर डिस्ट्रिक्ट के देवन स्थानी लबागत एक लाइनो ये वगे अनीतयात मे डिस्ट्रिक्ट के प्रथम तरी इन दरूटिया मे हेमकिन एक विशेष अर्थतेनो दीन मे हेमोम डिस्ट्रिक्ट के हिलमत नवे इन नव मे हेमकिनाग मैं विशेष अर्थतेनो अभी कथागल बल मे गुला विशेष अर्थ मुखदेल होंद ऐना मे अभी मुलिम कथा कर मे ताक्षण वेदे कर्ण दर्वांट गुडा तीन प्रश्न विश्व विशेषरे ताक्षण वेदे तोरगा दर्वांट मे पास गुडा तीन ඒතමයි මේ තාක්ෂණ වේදියේ තෝරගන්නේ ඕ ලෙවල් අසමත් ඉච්චායිද නැත්නම් සාමාන්‍ය පෙළ යාන්තම් පාස් වෙච්ච ළමයිද නැත්නම් ඕ ලෙවල් හොඳට පාස් වෙච්චායිද මේ තාක්ෂණ වේදියේ තෝරගන්නේ කියලා ප්‍රශ්නයක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ මතයක් තියෙනවානේ ටෙක් තෝරගන්නේ මේ ඕ ලෙවල් හරියට පාස් වෙච්ච නැති ළමයි කියලා. ඉතින් අපි අද අහලා බලමු. දැන් මේ දිස්ත්‍රික්කේ ප්‍රමුඛව ටිකක් ඉන්නවා. ඒ නිසා අපි අහලා බලමු ඉස්සලාම අපි අහනවා මේ මෙවර මහනුවර දිස්ත්‍රික්කේ ප්‍රථමයා වෙච්ච මේ සෝහනි දුවගේ සෝහනී සෝහනී කි විස්තර කියයි. අපි සෝහනී දුවගෙන් අහනවා සෝහනී දුවගේ ඕ ලෙවල් සාමාන්‍ය පෙළ රිසල්ට් මොනවද? සෝහනී සෝහනීගේ නම, පාසල, ඒ වගේම තමන්ගේ රෑන්ක් එක කියලා සාමාන්‍ය පෙළ ප්‍රතිඵලයක් අපිට කියන්න. මගේ නම සෝහනී දිනද විජයරත්න. මගේ පාසල පුස්තකාල බාලිකා විද්‍යාලය. මම මේ අවුරුදු 2021 සැසුන ගත්තේ මොන්ටිනා බීසී විෂයෙන්. මට මම කරේ බීසී එක්සෙප්ට් ඇග්‍රිජියන්. මට ඒ විෂයන් තුනෙන් ඒ සාමාන්‍ය ලබා ගන්න පුළුවන් වුණා. ओ
හොඳයි සුවහානි දුවට එතකොට ඔන්න ඕ ලෙවල් වලට තියෙනවා ඒ නවයක් ඊළඟට සුවහානි දුව දිස්ත්‍රික්කේ ප්‍රථමයා වෙනකොට දිස්ත්‍රික්කේ දෙවිනියා වෙන්නේ මහනුවර දිස්ත්‍රික්කේ දෙවිනියා වෙන්නේ මේ හසලක කුංචි ගමක කෙල්ලෙක් ඒ තමයි අපි චතුරංගි දුව චතුරංගි දුවට මොනවද සාමාන්‍ය පෙළ තියෙන්නේ කියලා අපි අහමු සාමාන්‍ය පෙළ ප්‍රතිපල මම චතුරංගි ප්‍රදීපා සේනාරත්න මගේ පාසල රණසිංහ ප්‍රේමදාස ජාතික පාසල හසලක මම BST විෂය ධාරාවෙන් තමයි උසස් පෙළට මුහුණ දුන්නේ මටත් BST SFT ඇග්‍රි කියන විෂයන් තුනම ඒ සාමර්ථ තුනක් තියෙනවා දිවයිනේ 30 වෙනියත් මහනුවර දිස්ත්‍රික්කේ දෙවනියත් විදියට මම සමත් වෙලා තියෙනවා උසස් පෙළ මගේ සාමාන්‍ය පෙළ රිසල්ට් එක විදියට එයාටයි B එකක් මට තියෙනවා හොඳයි එතකොට අපි දුවලගේ ඕ ලෙවල් රිසල්ට් අපි ඇහුවා ඊළඟට අපි අහමු අපේ පුතෙක්ගෙන් කොහොමද ඕ ලෙවල් රිසල්ට් කියලා සාමාන්‍යයෙන් කොල්ලෝ සාමාන්‍යයෙන් පාඩම් කරන අඩුයිනේ සාමාන්‍ය පෙළ උනත් ටිකක් කොල්ලෝ පාස් කරන අඩුයි ඉතින් අපි පුතෙක්ගෙන් අහලා බලමු සාමාන්‍ය පෙළ ප්‍රතිඵල කොහොමද ඒ සාමාන්‍ය පෙළ ප්‍රතිඵල මත කොහොමද තාක්ෂණ වේදී තෝරගත්තේ කියලා මම දනිෂ් බණ්ඩාර සමරකෝන් මගේ පාසල ධර්මරාජ විද්‍යාලයේ මහනුවර මම එළවල් කරේ විද්‍යාලයේ තාක්ෂණ වේදී මට ඩිස්ත්‍රික් රැන්ක් එක 72 අයිති රැන්ක් එක 862 මම ඕලෙවල් රිසල්ට් එක A6යි C3 හොඳයි අපි ඊළඟට කතා කරනවා තාක්ෂණ වේදී තෝරගත්තේ ඇයි මේ දරුවෝ දැන් අපි දැක්ක සුවහානි දුවට ඒ 9ක් තියෙනවා චතුරංගි දුවට දිස්ත්‍රික් දෙවෙනිය චතුරංගි A8ක් තියෙනවා ඉතින් මේ වගේ මේ තාක්ෂණ වේදී තෝරගත්තේ ඇයි දැන් සාමාන්‍යයෙන් කතාවක් තියෙනවනේ තාක්ෂණ වේදී තෝරගන්නේ මේ සාමාන්‍ය පෙළ ෆේල් වෙච්ච සාමාන්‍ය පෙළ සාමාන්‍ය පාස් වෙච්ච අය කියලා හොඳ බලද්දි පේනවා මේගොල්ලෝ සාමාන්‍ය පෙළ හොඳින් සමත් වෙලා ඉන්නේ ඉතින් අපි අහලා බලමු මේ ඇයි මේ තාක්ෂණ වේදී තෝරගත්තේ ඇයි කියලා අපි අපේ පුතෙක්ගෙන් අහලා බලමු මගේ ඔලුව රිසල්ට් එක අනුව මට විද්‍යාගමික අංශවත් උදාහරණ සිස්කම් තිබුණා. හැබැයි මට මම කැමතිනේ BST විෂය ගන්න. මොකද ඒක තියෙයි වගේම ප්‍රැක්ටිකල් දේශය කින්ද ඉගෙන ආසාවක් තියෙනවා. එහෙනම් මම ටෙක්නොලොජි විෂය අපිට BST විෂය කරගන්නවා. මගේ නම නිතරා දෙවි. මම ප්‍රවන් වල විද්‍යාලයේ ඉතුරුලන්නේ. ඉතින් මගේ ඩිස්ත්‍රික් විෂයතාවය 17. මම ටෙක්නොලොජි තෝරගන්න හිතුවේ මගේ ඔලුව ප්‍රතිබලත් එක්ක අතර වෙන සබ්ජෙක්ට් එකක් මම තෝරගන්න. ඒ වට ටෙක්නොලොජි වල විශේෂත්වයක් තිබ්බා ඒක ප්‍රායෝගික ක්‍රියාකාරමක තමයි ඒ විෂය කරන්න තියෙන්නේ ඉතින් පොඩි කාලේ ඉඳලා තිබ්බා හිතේ ඒ වගේ අනිත් විෂය කරුණුත් එක්ක ගැබ් වෙලා ඒ වගේම තව ප්‍රායෝගික ක්‍රියාකාරකම් එක්ක මට ඉගෙන ගන්න ඕනේ මා තිබ්බා හැබැයි මම ඒ පොඩි කාලේ ඉන්නකොට එහෙම විෂයක් ඇවිල්ලා තිබ්බේ නෑ ඉතින් මම ඕලෙවල් වල යනකොට එහෙම විෂයක් තිබ්බා මට ඒ නිසා මම ඒ කාලෙම හිතාගත්තා මම කරන්නේ ටෙක්නොලොජි කියලා ඒ බලාපොරොත්තු මත කවුරු මොනවා කිව්වත් මම තෝරගත්තේ ටෙක්නොලොජි ඒවල වලට මම සජිත් නීමාචි වෙන බණ්ඩාර මම මහනුවර ධර්මරාජ විද්‍යාලයේ ඉගෙනන්නේ මගේ ඒලෙව විශ්වාසික B2 C1 දිස්ත්‍රික් 40 මට ඕලෙවල් A5 B3 තිබ්බා මම ටෙක්නොලොජි තෝරගන්න හේතුව තමයි ඒකේ ප්‍රායෝගික පැත්තක් තිබ්බා ප්‍රායෝගික ක්‍රියාකාරකම් ඒකත් එක්ක මම ගොඩක් ඒ දේ කැමතිුනේ නිසා මම ටෙක්නොලොජි විෂය ධාරාව තෝරගන්න. ඕලෙවල් වලට එයාටයි B එකක් තිබ්බ නිසා යාළුවෝ ගොඩක් අය ගෙවල් පැත්තේ අය ගුරුවරු ඔක්කොම කෝවා මේ බයෝ කරන්න එක මැත්ස් කරන්න කියලා. ආසාවක් තිබ්බේ නැහැ ටෙක්නොලොජි අලුත් සබ්ජෙක්ට් එක නිසා කරන්න ආසාවක් තිබ්බා. ප්‍රැක්ටිකල් තියෙනවා තියරි තියෙනවා. ඒ ආසාව නිසා තමයි ටෙක්නොලොජි වලට මම යමු උනේ. කට්ටිය ගොඩක් අය කිව්වා කරන්න එපා කියලා. අලුත් දෙයක් දන්නේ නැහැ. ඕක ගැන කට්ටිය දන්නේ නැහැ කරන්න එපා කිව්වා. ඒ වුණාට මම කරා. ඇත්තටම ටෙක්නොලොජි කියන සබ්ජෙක්ට් එක. චතුරංගිගේ අක්කට් කරන්නේ ටෙක්නොලොජි. ඒක බලපෑවද ටෙක්නොලොජි තෝරගන්න? ඔව් ඇත්තටම ඔව් මම කලින් නෝට් එහෙම බලලා තිබ්බා අක්කගේ. ආසයි හිතුණා අර BST සටහන් පොත් එහෙම දැක්කම. ඒක නිසා මම ටෙක් තෝරගත්තේ. අක්කට එන විශ්වවිද්‍යාලේ නේ? ඔව්. හොඳයි අපි ඊළඟට අපි අහමු මේ අපි සුවහනි දුවගේ සාමාන්‍ය ගොඩක් අය ආසයි දිස්ත්‍රික් ප්‍රථමයා වැඩ කරේ කොහොමද කියලා අහන්න. සාමාන්‍ය කොපි කරන්න ආසයිනේ. ගොඩක් අය ඒ විදිහට මහන්සි වෙන උත්සාහ කරනවා. ඒ නිසා අපි සුවහනි දුවගෙන් අහමු තමන් දිස්ත්‍රික් ප්‍රථමයා වෙන්න වැඩ කරේ කොහොමද? ගොඩක් අයට ඒක උදව්වක් වෙයි. එයා වැඩ කරපු විදිහට සමාජයට වැඩ කරලා හරියන්නේ නැහැ. නමුත් සමහරක් කෙනෙකුට උදව්වක් වෙයි කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ නිසා අපි සුවහනි දුවගෙන් අහමු කොහොමද මේ ජයග්‍රහණය වෙනුවෙන් වැඩ කරේ කියලා අපි අහමු. ඇත්තටම 12 ඉඳන්ම මුලින්ම නඩතන. මම වැඩ කරද්දී කරන්නේ
සතිය දවස් තුනක් මගේ වැඩි වැඩමුළුවක ඒ කියන්නේ සම්මුදාසගත තියෙන සම්මුදාවන් කරන දිනස්කීවරි සෙක්කිරට අධිමනෝයි රදමනෝයි කියලා මම පොඩි chart එකක් වගේ ගහන්නට සකස් කරනවා. ඒකට මට කිව්වේ ඒ දවස් වලට කාඩ් කරගෙන කරන්න විතරයි ඉන්නර ලොකුට ලොකු බරක් තිබෙන ස්ට්‍රෙස් එකක් තිබෙන කොහොමද දවස් ඇති කියලා කරන්නේ මම හිතන්නේ. ඒ විදිහට දවස් දවස් සති සති වැඩ කරන තමයි ප්‍රධානම දවස් තුන. ඒක කියන්නේ මම අමාරුෂය කරන්නේ මම කියනවා මම ඉන්නේ පාවිච්චි කරනවා DSP වල අංගසු අපිට හැම වෙලම ගන්නකෝ කෙටිකම කියලා දුන්නා. ඒක ලොකු උදව්වක් වුණා. ලොකුට තීරණ ගන්න සරලව මම කියන්න පුළුවන් වුණා. ඒ වගේම කෙටිකම පාවිච්චි කරද්දී මට එක්සෑම් එක දුන්නත් මට ටයිම් එක මැනේජ් කරගෙන රැටි කරන්න පුළුවන් වුණා. මොකද මට ඒ කෙටිකම සිද්ධ වුණා. ඒ වගේම තමයි පාස් පේපර්ස් ගැන උඩට කළා. මොකද අපිට එක්සෑම් එකේදී ඒ ගුරුව ගන්න වගේම එක්සෑම් එකේ පේපර් එක මොනවා වේවිද කියලා නම් අනිවාර්යෙන් එක්සෑම් එක කලින් පාස් පේපර්ස් කියලා දෙන්නේ. අපේ ළඟට DSC වලට නම් කලින් පාඩේ නෙමෙනම් MCQ structure සහ essay ප්‍රශ්න කරලා කරවව අපිට. ඒවල අපි හරි වැරදි බලලා කොහොමද ප්‍රශ්න උත්තර ගන්න කියන එක අපිට කියනවා. ඒ විදිහට පාඩම් පාඩම මුලින්ම කරගෙන ගිහින්දා එක්සෑම් එක ළඟදී හරිම නිදහසක් දැනෙනවා වැඩ කරලා ගියනවා පේපර් එකට එහෙම බරක් තිබෙන්නේ නැහැ. ඒ වගේම තමයි essay ප්‍රශ්න කුරුල්ලා කියනවා මොකද මොකද අපිට essay ප්‍රශ්න 12ක් ලියන්න වෙනවා එක ප්‍රශ්නයක් හම්බෙන විනාඩි 10ක් කාලා කියන කෙටි කාලා පුරේ විනාඩි 10 තුනක අපි ඒක ලියන්න ඕනේ. ඒ වගේම කරුණු ඔළුවට එන්නේ ඒ විනාඩි 10 තුනට. එතකොට ඒ පොඩි කාලය තුළ essay එකක් ලියන්න අනිවාර්යයෙන්ම අපේ ප්‍රැක්ටිස් එකක් තියෙන්න ඕනේ. එහෙනම් මම විභාගය යනකොට essay ප්‍රශ්නක් කරගොඩා හොඳයි. ඊළඟට අපි යනවා අපේ විශේෂ පුතෙක් ළඟට. ඒ තමයි මේ ප්‍රතිඵල අතරේ සුවිශේෂී ප්‍රතිඵලයක් තියෙනවා. ඒ තමයි C2A1 කියන ප්‍රතිඵලය. ඒතර C2A සාමර්ථ්‍යයක් තියෙනවා. ඒ සාමර්ථ්‍යය තියෙන මම ගන්න විශේෂිත BST විශේෂිත. ඉතින් ඒ නිසා අදත් අපේ ප්‍රතිඵල අතරේ තියෙන සුවිශේෂී ප්‍රතිඵලයක්. ඒ පුතා විශ්වවිද්‍යාලයට තියුණා. ඉතින් ඒ නිසා අපි දැන් මේ විශේෂ ප්‍රතිඵලය ගත්ත අපි කුරුණෑගල පන්තියට සම්බන්ධිත ඔන්ලයින් එක හරහා संबंध अभी सुपुन पुता अभी आम मे वे अमुत विशाल कटियान प्रतिपाल कटियान तो गोमत वैड करेगी सुपुन लक्ष्य एक मैं सेंट्रल कॉलेज ओलटे विभाई बी का सामा कटी कुमस्कर तम कुमस्कार कटी मैं कमी उन्े විනාත් ඉස්කෝලේ යන තුම ගොඩක් මාසාගරේ මම දෙනින්ද මේ මම ඉස්කෝලේ මාරුණා. ඊට පස්සේ හැමදාම මේ පන්ති තියෙන දවසට හැමදාම මේ වැඩ වැඩ ටික හොඳම කරා. ප්‍රැක්ටිකල් සයිඩ් බයින් තුම ගොඩක් මැට්‍රිකල් ටික හැමදාම පාඩම් කරේ සෙස්ටේජ් එකේ මම ගණී කියලා බයින් තුම මම හැමදාම ප්‍රැක්ටිකල් ටික පාඩම් කරේ. ප්‍රැක්ටිකල් ටික අන්තිමේදී වුණා කඩපාඩම් තිබ්බා. මම කාලසටහන අනුව තමයි හැමදාම කරේ. කාලේ විෂයන්ත බෙදාගෙන මේ පාඩම් කරේ. මම කැලෙන්ඩර් වල ෂෝට් නෝට් ගන්නවා. හැම පාඩමක්ම තියෙන හැම කරුණක්ම මම ලේසියෙන් එකපාරම බලා ගන්න පුළුවන් විදියට මේ කැලෙන්ඩර් එක තමයි මම හැම පාඩමකම ෂෝට් නෝට් ගහලා තියෙනවා. ඒ වගේම පොඩි පොඩි කාත් පොඩි කොල වල ලියලා ඒක මම පිටිය ගහගෙන හැම දිස්සෙම පේන විදියට තමයි මම දැන් පාඩම් කරන්නේ. මම හැමදාම රැට පාඩම් කරන්නේ පාන්දර එකම දෙකට අම්ම හැරවෙනවා. එකම විදිහට ක්ලාස් යන බෑග් දෙක තියලා ඉන්නවා. හැමදාම පාඩම් කරනවා. රැ 10 වෙනකම් වැඩ කරනවා. BST වලට ඒකක් ගන්න හේතුවේ මොකද්ද? BST එකට මම වැඩියම බර යන BST මොකද වැඩියම සර් බය ඉන්නවා. මම වැඩියම BST එකට බර යන සර් ස්ටේජ් එකට ගන්නවා කියන බය තමයි මට වැඩි දහම නැන්සෙත් තිබ්බේ. ඒ බය තමයි මම හැමදාම මේ BST එකට බර දුන්නා. ප්‍රැක්ටිකල් එකට හැමදාම එකක දවසක් කරන්නේ හැමදාම ප්‍රැක්ටිකල් ක්ලාස් එකට ආවා. හොඳයි. දැන් චතුරංග දුව දිස්ත්‍රික් දෙවිනිය වෙනකොට ඒ පන්තියේම යාගේ යාළුවම තමයි දිස්ත්‍රික්කේ තව රැංකයක් ගන්න. ඉතින් මේ හර්ෂණී දුවත් මයංගනීමයි. ඉතින් අපි හර්ෂණී දුවගෙන් ආවොත් දැන් මේ වගේ දුෂ්කර පළාත්වල දරුවෝ දැන් කැම්පස් වලට යනවා. කොහොමද මේ කැම්පස් වලට යන්නේ නැත්නම් කොහොමද මේ විදියට ඉදිරියට එන්නේ ඕගොල්ලෝ වැඩ කරන්නේ කොහොමද කියලා අපි හර්ෂණී දුවගෙන් අහලා බලමු. මගේ නම හර්ෂණී මදිශානි. මම රණසිංහ ප්‍රේමදාස ජාතික පාසලේ ඉස්කෝලේ ගියේ. රිසල්ට් එක මම ජෛව පද්ධති තාක්ෂණ වේදයේ විෂය ධාරාවෙන් මම සස්පෙන්ඩට පෙනී සිටියා. රිසල්ට් එක B3 ඩිස්ත්‍රික් කුසලතාවයේ 51 මහනුවර ඩිස්ත්‍රික්කෙන්
මට ඔන්ලයින් කොවිඩ් නිසා ඔන්ලයින් වලට තමයි සම්බන්ධ වෙන්නේ. සර්ගේ ක්ලාස් එක කොවිඩ් ෆිසිකල් ක්ලාස් නැති වෙන දවස් ඉඳන් ඔන්ලයින් කොහොම හරි අපිව තියාගෙන හිටියා එක්සෑම් එක වෙන ඉවර වෙනකන්. ඉතින් අපිට සිග්නල් තිබුණෙත් නැහැ. කොහොම හරි හැමදාම ක්ලාස් එකකට කට් නොකර ආවා. ෆිසිකල් තියෙන කොටත් හැමදාම ක්ලාස් එකට ගියා. ඒ හින්දා කොහොම හරි වැඩ ටික කරගත්තා. සිග්නල් අවුලක් තිබ්බා ඇත්තටම. ඒ වුණාට කවදාවත් ක්ලාස් එකට නොගිහින් හිටියේ නැහැ. කොහොම හරි වීඩියෝත් ඔන් කරගෙන කොහොම හරි හිටියා. ඉතින් මම හිතනවා ඒක මම වැඩ ටික කරා හොඳට රිසල්ට් එකක් එන්න. හොඳයි ඊළඟට මේ දැන් මෙතන විශේෂත්වය තමයි අපිට පේනවා දැන් මේ ගොඩාක් මේ විවිධත්වය වැඩි. මාතලේ දිස්ත්‍රික්කයේ නුරේලිය ඊළඟට මහියංගනේ හසලක. ඉතින් ඒ නිසා අපි දැන් අහමු මේ මහනුවර දිස්ත්‍රික් දෙවෙනියා සතුරුංගිදුව මහියංගනේ නෑත පළාතක. අද මේ නුවරට එන්නෙත් මේ වීඩියෝ කරන්න මහියංගනේ දැන් තමයි. දැන් ඒතකොට දිස්ත්‍රික් ප්‍රථමයා නුවර ප්‍රසිද්ධ පාසලකින් බිහි වෙනකොට දිස්ත්‍රික් දෙවෙනියා බිහි වෙන්නේ සාමාන්‍ය අපි කතා කරන ටිකක් ඈත පිටිසර පලාතකින් තමයි බිහි වෙන්නේ. දැන් අපි චතුරංගිකින් අහමු, චතුරංගි දෝකින් අහමු. ඒ වගේම තමයි මේ රන්දික පුතත් එහෙමයි. දෙන්නම එකම ඉස්කෝලේ. රන්දික පුතා දිස්ත්‍රික්කයේ 12 වෙනවා මහනුවර දිස්ත්‍රික්කයේ. ඒතර ඇත්තටම මේ මේගොල්ලන්ට සිද්ධ වෙනවා මේ මහනුවර මේ දිස්ත්‍රික්කයේ අනිකුත් මේ හොඳ පාසල් සමග සටන් කරන්න. මේ දිස්ත්‍රික්කයේ ප්‍රථමයන් මේ දැන් අපි චතුරංගි දෝකින් සහ රන්දික පුතාගෙන් අහමු. ඕගොල්ලෝ මේ ගමේ ඉස්කෝලේ ඉඳගෙන කොහොම දුෂ්කරව ඉගෙනගෙන කොහොමද මේ විදියට ඉහළට ආවේ කියලා. මම රන්දික බණ්ඩාර හවසලක දන්සන් ප්‍රේමදාස ජාතික පාසලක තමයි ඉගෙන ගත්තේ. මගේ ඒ ලෙවල් රිසර්ට් මම BST වලින් තමයි ලෙවල් ලිව්වේ. ඒ ලෙවල් රිසර්ට් එක ඒ දෙකයි B එකයි. මම දිස්ත්‍රික් මහනුවර දිස්ත්‍රික් 12 මම මහියංගනේ තමයි ක්ලාස් ගියේ. මහියංගනේ ඉඳලා කට්ටිය නොරාව ක්ලාස් වලට මහියංගනේ ගන්නු සර්ම තමයි නොරත් ඉගෙනුවේ. ඒකින්ද අපි නොර ක්ලාස් ගියා. නොර ක්ලාස් ගියේ අපි මහියංගනේ තමයි ගියේ. අනිත් එක අපි ඔන්ලයින් එකට සෙට් වෙනින්දා ඔක්කොම දිස්ත්‍රික් දෙවෙනිය ඉඳලා ඉස්සේ 60 වෙනකම්ම ඔන්ලයින් එක ඇතුලේ හිටියා. ඒ තමයි 300කට ඇතුළු ඔන්ලයින් පන්තියේ. ඒකින්ද අපි සමානව හිටියා. මොකද මහියංගන කියලා ભેදයක් තිබ්බේ නැහැ ඔන්ලයින් එක ඇතුලේ. ඒකින්ද අපිට උනන්දුවක් ඇති වුණා. හොඳට වැඩ කරන කට්ටියත් ඔන්ලයින් එකේ ඉන්නවා. ඒකින්ද අපි වැඩ කරනනම් අපිටත් ඒ විදිහටම උගන්වන්න කියලා අපිටත් පුළුවන් ඒ විදිහටම දැනගන්න කියලා ඔන්ලයින් එකෙන් තමයි අපි වැඩ කරේ. ඔන්ලයින් එකෙන් හොඳට කරගන්න පුළුවන් නිසා අපි හොඳට පාඩම් කරලා මේ රිසල්ට් එක ගත්තා. හොඳයි. ඒකට අපිට පේනවා දැන් මේ දරුවන්ගේ අදහස් හරි වටිනවා. මොකද මේ අවංක අදහස් මේකට දෙන්නේ. ඉතින් ගොඩාක් විට බොහෝ අයට උපකාර වෙයි මේ අදහස්. ඊළඟට අපි අහමු මේ පුතෙක්ගේ. මේ තමයි අපේ ගිෂාන් පුතා. ගිෂාන් මාතලේ දිස්ත්‍රික්කයේ නියෝජනය කරන්නේ. මාතලේ දිස්ත්‍රික්කයේ 9 වෙනියම්. එතකොට අපි බලමු ගිෂාන් පුතා මේ අපි අහමු එයාගේ මේ ඔන්ලයින් පන්තිට තමයි ගිෂාන් පුතා අපේ සම්බන්ධ වෙන්නේ. මේ මුලින් සම්බන්ධ වෙලා බොහෝ කලක් මේ රැඳිච්ච දරුවෝ තමයි මේ අපිත් එක්ක ඉන්නේ. විශේෂයෙන් මේ ඔක්කොම මේ අපේ මහියංගනේ දුවත් මේ පුතත් ඇර අනිත් ගොඩක් අය අපේ ඔන්ලයින් පන්තිය තමයි මුලින් සම්බන්ධ වෙන්නේ. ඒ සම්බන්ධ වෙලා බොහෝ කාලයක් අපිත් එක්ක එකට හිටපු දරුවෝ ටික. ඉතින් ඒ නිසා මේ මම දැන් ගිෂාන් පුතාගෙන් අහන්නේ දැන් ඔන්ලයින් පන්තියට සම්බන්ධ වුණා. දැන් ඔබට මොකද හිතෙන්නේ දැන් මේ ප්‍රතිපලයට ඔන්ලයින් පන්තියේ හේතු වුණාද? ගොඩක් අය කියනවානේ මේ ඔන්ලයින් පන්තිය යම් අසාර්ථක බවක් කියනවා. ගිෂාන්ගේ අදහස මොකද්ද? දැන් අපි ඔන්ලයින් පන්තියට සම්බන්ධ වුණා. ගිෂාන් පුතාගේ අදහස අපිට කියන්නකො මේ ඔන්ලයින් පන්ති ගැන. මම ගිෂාන් මොනරත්න. මම මාතලේ දිස්ත්‍රික්කයේ තියෙන උසස් පෙළ විභාගයට මුහුණ දුන්නේ. මගේ ඉස්කෝලේ මාතලේ රැකියා විද්‍යා විද්‍යාලයේ මම ජයපති තාක්ෂණයේ තමයි ඉස්කෝලේ හදාරලා මට ජයපති තාක්ෂණයේ විශ්වවිද්‍යාල විෂයක ඒ දිසාමාත්‍යක් හා අනිත් ඒ සාමාත්‍යක් සහ දිසාමාත්‍යක් තියෙනවා. මම මාතලේ දිස්ත්‍රික් 9 වෙනවා. ගොඩක් අපිට කොවිඩ් ප්‍රශ්නත් එක්ක අපිට ගොඩක්ම එන්න ඕනේ ඔන්ලයින් ක්ලාස් තමයි අපිට සහභාගී වෙන්න ඕනේ. ඒකෙදි හරි ඔන්ලයින් ක්ලාස් එකක් තෝරගන්න කොහොමද කියන ගැටලුව අපිට ඇති වුණා. මොකද ඔන්ලයින් ක්ලාස් කියන කන්සෙප්ට් එක ඒ කාලේ මේක අලුත්. ඒකෙන්ද මේ ඔන්ලයින් ක්ලාස් ගොඩක් සිද්දත් ඒවට හරි එකක් අපිට හම්බුන්නේ නැහැ. කොහොම හරි අපි ඔන්ලයින් ක්ලාස් ගැන හොයාගෙන යනකොට අපිට හම්බුණ රන්නේසයාගේ ඔන්ලයින් ක්ලාස් එක ඒක මන සංකාදී වෙන අනිත් ඔන්ලයින් ක්ලාස් එක බලනකොට සාමාන්‍ය පන්ති වලට වෙනස් පන්තිය. මොකද ඒකේ මුළු ලංකාවේ ගොඩක් ළමයි හිටියා. සාමාන්‍ය 300ක බැරි ප්‍රමාණයක් ඔන්ලයින් ක්ලාස් එක හිටියා. ඒකුල්ලෝ කියන්නේ සෑහෙන දක්ෂතා තියෙන පිටම ක්ලාස් එක ඇතුළේ හිටියා. එතකොට අපිට ඒ තරගයක් තිබ්බා ඔන්ලයින් ක්ලාස් එක ඇතුළේ සෑහෙනට.
අනික විශේෂයෙන්ම කියන්න ඕනේ ඔන්ලයින් ක්ලාස් එකේ ඉස්ස හැමදාම කාමෙන් හරි අහම් කියන්නේ කියලා අහම්ෙන් ගන්න තෝරගන්න කෙනෙක්ගේ මේ චැලෙන්ජ් දවසේ කරපු දේ ගැන මේ දේ ගැන විශේෂ ප්‍රශ්නයක් අහලා තමයි පාඩම පටන් ගන්න. ඒක ගොඩක් මේ අපිට පාඩම් කරන්න පිටුවලක් වුණා සරේ වෙන්නේ. මේ අපි දන්නේ අපිට ඒ හම්බෙන්නේ නැති කියලා දැන්නේ එනවා කීක බලාපොරොත්තුෙන් අලුත් ඊට කලින් කටවසේ කරපු දේවල් දිහා පාඩම් කරා අපි. ඒ හින්දා ගොඩක් මේ අපේ ප්‍රතිපල ඉන්නවා වගේ නෙමෙයි මේ ඔන්ලයින් ක්ලාස් එක වැදගත් වෙනවා. ඒ වගේම සාමාන්‍ය ඔන්ලයින් ක්ලාස් වල කියන කන්සෙප්ට් එක ඒ දවස්වල හැටියට ගොඩක් ෆේල් කියන්නේ අලුත්ින් ලංකාවට ඔන්ලයින් ක්ලාස් කියන කන්සෙප්ට් එක අලුත් දෙයක් කියලා ගොඩක් අය කියන ඔන්ලයින් ක්ලාස් හරියන්නේ ඔන්ලයින් ක්ලාස් කියලා කරගන්න අමාරුයි. අක්කාරය වෙන විදිහට බලන්න ගිය තමයි කිව්වේ. කොහොමද සයිහත් ඇර ඉගෙන පාර කරන්නේ මෙන්න තමයි කිව්වේ. ඒ වුණාට සර්ගේ ඔන්ලයින් ක්ලාස් එකට සම්බන්ධ වුණාට පස්සේ තමයි දැනගත්තේ ඔන්ලයින් ක්ලාස් ගන්න අපිට මොකක්ද කියන්නේ. ඉතින් ඒක අදාල වෙලාවට හරියට කළොත් අපි බලාපොරොත්තු වෙන විදිහට ප්‍රතිඵලයක් අපිට ලබා ගන්න පුළුවන් කියලා. ඒක මේ ඔන්ලයින් ක්ලාස් කියන කන්සෙප්ට් එක පාස් කියලා පෙන්නන්නේ සර්. අද රංග සර් තමයි ඒක මේ ඔන්ලයින් ක්ලාස් කියන අලුත් මංකාවට අලුත් සංකල්පය දැන් සාමාන්‍යයෙන් කරගෙන යන්න පුළුවන් කියන්නේ ප්‍රශ්න මැද්දේ නම් අපේ ෆිසිකල් සම්බන්ධ වෙන්න බැරි නිසා මේ ප්‍රශ්න මැද්දේ උනත් ඔන්ලයින් ක්ලාස් කියන්නේ දැන් අපිට අපේ ෆිසිකල්ස් එක වැඩි කරගන්න පුළුවන් කියලා ඒක අපිට සාධිතා දුන්නේ නේද දැන් ගොඩක් ස්තුතියි හොඳයි ගියන් පුතා මේ හොඳ අදහස් ටිකක් අපිට කිව්වා ඊට අපි දුවෙක් ගුණත් තාම මොකද මේ ගොඩක් ඔක්කොම එකයි මුලින්ම මේ හැමෝම ඔන්ලයින් එකට තමයි මගෙත් එක්ක සම්බන්ධ වෙන්නේ අවුරුදු ගානක් දරුවෝ වගේ ඒ පන්තිය සම්බන්ධ වුණා ඉතින් ඒ නිසා අපි අහමු මේ අපේ තව කටකරු දෙකක් ඉන්නවා අපි දුවගෙන් අහමු ඔන්ලයින් පන්ති ගැනත් අපේ සම්බන්ධිත ඔන්ලයින් පන්ති ගැනත් ඒ දුවගේ අදහස් ටික අපි අහමු අතම ගිෂාන් කිව්වා වගේ අපිට ඒ දවසල මේ කොවිඩ් සිටුේෂන් එකත් එක්ක තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ ක්ලාස් වයින් එක මොකද අපිට ඒ වෙලාවේ ෆිසිකල් ක්ලාස් වැහිලා තිබ්බේ ඉතින් ඒකට හිටපු ගුරුවරුත් ඇත්තටම ඒ ක්ලාස් කරන කාලේ කොහේ හෝ ගියා ක්‍රමයක් හෝ ගියා එතකොට මම හැමතරම ඔන්ලයින් ක්ලාස් ගියාද කියලා ඔය කීකී ඉතින් ඔහොම ඉන්නකොට රංගසා අපිට හම්බ වුණා ඒ මමත් මුලින්ම ගිය ඔන්ලයින් ක්ලාස් එකේ යනකොට පළවෙනි දවසේ නම් මම ටිකක් බය වුණා ඒකට හේතුවක් තමයි සර් මේ තෝරගත්ත එකේ ප්‍රශ්න අහන හැබැයි මම දැන් ටිකක් බයයි මොකද එහෙම අත්දැකීම මට තිබ්බේ නැහැ මේ ප්‍රශ්න අහන එක සම්බන්ධ ඉතින් කොහොමද කාලයක් යද්දී මම කිව්වා ඉන්න මමත් උත්තර දෙනවා මේ කියලා ඉතින් ලෑස්ති වෙලා ගියා ඒ කියන්නේ එදා උදේ මම සර් ක්ලාස් එකට ගන්න හතරට ඉතින් උදේ ඉඳන් රිමයින්ඩ් කරනවා ඔයගොල්ලෝ දේවල් ඉතින් ඊට පස්සේ ගිහිලා දැන් මම තෝරගයි කියලා හිතාගෙන තමයි මම පාඩම් කරන්නේ වෙන කවුරු තෝරගත්තත් මම හිතනවා අද මම තමයි තෝරගන්නේ කියලා ඉතින් බොහෝ විට අහු වෙනවා සර් ප්‍රශ්න අහන ඉතින් ඒ බයට ඒ විෂයට ගොඩක් බර දුන්නා පාඩම් කරලා ඉතින් ඒ ප්‍රශ්න අහපු නිසා අපේ මතකේ ගොඩක් දේවල් රැඳුණා. අනික සර් කියලා දෙන විදිහ ගොඩක්ම හිතට යන විදිහට අපිට ඒක හොඳට මතක හිටින විදිහට කියලා දෙනවා. අනික ඉගෙන ගන්නකොට හැමදේම දන්නවා කියන්නේ නෙවෙයි ඉගෙන ගන්න ඕන. පන්තියක් තෝරගන්න කොටත් එහෙමයි. තමන් දන්නේ නැහැ කියන තැන ඉඳලා ඉගෙන ගන්න එක තමයි මම හිතන්නේ විය යුත්තේ. එතකොට අපිට ගොඩක් මඟහැරුණු දේවල් හොඳයි ඊළඟට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඉලෙක්ට්‍රොනික සහ බිම් මැනීම කියන මේ අපේ BST වල තියෙන ඉලෙක්ට්‍රොනික සහ බිම් මැනීම කියන මේ පාඩම් දිත්තය. ඉතින් මේ පාඩම් වල යම් දුෂ්කර බවක් තියෙනවා. නමුත් මේ ගොඩක් ළමයි මේ පාඩම් දෙක අත්හරිනවා. ඉලෙක්ට්‍රොනික සහ බිම් මැනීම. නමුත් අපිට පේනවා විභාග ප්‍රශ්න පත්‍රයේ වැඩිපුරම තියෙන්නේ මේ ප්‍රශ්න තමයි. ඉතින් දැන් මේගොල්ලෝ විභාගයට මූණ දීපු අය. ඒ නිසා ඒගොල්ලෝ තමයි ඒක දැනගෙන දාන්නේ. ඉතින් ඒ නිසා අපි අහලා බලමු මේ අපේ දුවලා පුතාලගේ ඉලෙක්ට්‍රොනික සහ බිම් මැනීම කියන ප්‍රශ්න කොහොමද පේපර් එකට ආවේ? ඔයගොල්ලෝ කොහොමද ඒකට මූණ දුන්නේ කියලා අපි අහලා බලමු. ඔව් සර්, ඒකේ ගොඩක් නම් හිතන්නේ ඉලෙක්ට්‍රොනික අමාරු විෂයක් කියලා තමයි පාඩමක් කියලා. ඒත් මමත් එහෙම ගමන ඉස්සරහේ සර් ක්ලාස් එකේ යන කලින් හැබැයි සර් අපිට ඒ පාඩම හොඳට කියලා දුන්නා. සර් ගොඩක් කරා ක්ලාස් එකට ගියනවා. අපිට ඒවා අතරා ගන්න පුළුවන් වුණා. දැන් ප්‍රැක්ටිකල් එකේ මට ඉලෙක්ට්‍රොනික එක තමයි ආවේ. ගොඩක් ළමයි එක්සෑම් හැරී අසරණයේදී මට පුළුවන් නම් ප්‍රැක්ටිකල් එක කරගන්න. මොකද ඊට කලින් සර් අපිට ප්‍රැක්ටිකල් එකම කියලා දීලා තමයි අපි එක්සෑම් එකට යන්නේ. ඒකේ ප්‍රැක්ටිකල් එක කරගන්න පුළුවන් වුණා. ඒ වගේම බිම් මැනීම. බිම් මැනීම තමාරු පාඩමක් කියලා නම් කට්ටි හිතාගෙන ඉන්නේ. මට ඇත්තටම ඒකත් දේශී පාඩමක්. මොකද සර් අපිට
එක්සෑම් එක ළඟලා බව ආයමත් දිනන්නේ නැති සෙන් එකක් කියලා ඒක ආයමත් කියලා දුන්නා. ඒ හින්දා කරුණා හැමදේම තියාගෙන එක්සෑම් එකට යන්න කිව්වා. ඇත්තටම සුහාන කිව්වද ඇත්ත. ඔක්කොම කියන්නේ අයියලා අක්කලා ඔක්කොම ඔළුවට දාන්නේ ඉලෙක්ට්‍රොනිකුයි බිම් මැනීමයි තමයි අමාරු කියලා. ඇත්තටම අපේ ඔළුවේ තිබ්බ පොඩි මේ චකිතයක් මේ ඉලෙක්ට්‍රොනික බිම් මැනීම තමයි අමාරු කියලා. ඒ වුණාට සර්ගේ ක්ලාස් එකේ එහෙම නැහැ. ඉලෙක්ට්‍රොනික කේම උපකරණයට අපිට රූපාන්තරා ඒකේ කාර්ය වෙනම පැහැදිලි කරන්න අපිට වෙනම chart ගහන්න උගන්වලා අපිට ඉලෙක්ට්‍රොනික කියන එක අමාරුයි කියන එක ඔළුවෙන් අයින් කරා. බිම් මැනීමත් එහෙමමයි. ප්‍රැක්ටිකල් එකේ දුණා ප්‍රැක්ටිකල් බඩු ගණන්ලා ඒ කියන්නේ අපිට සීරු මාරු කරන්න පාඨාංග ගන්න හැම දෙයකම කෙටි ක්‍රම උගන්වලා අපිට ඒක අර අමාරුයි කියන දේ ඔළුවෙන් අයින් කරා. ඇත්තටම පේපර් වලත් බිම් මැනීම ඉලෙක්ට්‍රොනික වලින් ගොඩක් ප්‍රශ්න ඇවිල්ලා තිබ්බා. ඇත්තටම මේවට හරියට උත්තර ලියන්න පුළුවන් වුණ නිසා තමයි රිසල්ට්යක් ගන්න පුළුවන් උනේ. මොකද BST වල ඒ ගන්නවා කියන්නේ අමාරු. මොකද ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් එක. ඉලෙක්ට්‍රොනික බිම් මැනීම කියන්නේ ඒ ප්‍රැක්ටිකල් සබ්ජෙක්ට් එකේ තියෙන ප්‍රැක්ටිකල් අමාරුම පාඩම් දෙක. ඒ දෙකේ ප්‍රැක්ටිකල් හරියට කරගත්තේ, තියරි හරියට කරගත්තේ මොකද සර්ගේ ගොඩක් බලපෑම තිබ්බා ඒකට අපිට බර තිබ්බා. ඒක නිසා තමයි අමාරු පාඩම් අමාරුයි කියන එකෙන් අපිට ගැලවිලා මහන්සියලා වැඩ කරලා හොඳ රිසල්ට්යක් ගන්න පුළුවන් වුණා. හොඳයි අපි ඊළඟට කතා කරමු ගොඩාක් දරුවන්ට අතපසු වෙන දෙයක්. ඒ තමයි ප්‍රැක්ටිකල්. ගොඩාක් දරුවෝ ප්‍රැක්ටිකල් අතාරිනවා. ඒ කියන්නේ ගොඩාක් මේ ගැන අවබෝධයක් නැතිකම නිසා. දැන් මේ දරුවන්ටත් බොහෝ විට මේ අනුතර වෙන්න තිබ්බා. නමුත් ඇත්තටම මේ ගොඩාක් දරුවන්ගේ ප්‍රතිඵල ඉහළ යන්න මේ ප්‍රැක්ටිකල් එක උදව් වුණා. ඉතින් ඒ නිසා අපි මේගොල්ලන්ගෙන් අහමු ප්‍රැක්ටිකල් සම්බන්ධව මේගොල්ලන්ගේ අත්දැකීම්. ඒ ඇත්තටම මේ විශේෂයෙන් ප්‍රායෝගික ක්‍රියාත්මක නැත්නම් ප්‍රැක්ටිකල් වලින් තමයි සියුදියක් වෙන්නේ නැද්ද? එතකොට ප්‍රැක්ටිකල් තියෙන්නේ විභාග ඉවරලා පාස් කීපෙන් පස්සෙ තමයි ප්‍රැක්ටිකල් එක්සෑම් එක තියෙන්නේ. ඉතින් ගොඩාක් කට්ටිය කරන්නේ විභාග ඉවරට පස්සේ ඒ ප්‍රැක්ටිකල් වලට එන්නේ නැතුව එතන විභාග ඉවරයි කියලා ඒ මානසිකත්වයෙන් තමයි ඉන්නේ. ප්‍රැක්ටිකල් වලට සම්බන්ධ වීමේ අඩුයි. ඉතින් අත්මං කියන්නේ ඒකත් විභාගේ දැන් ලොකු ලකුණු ප්‍රමාණය සාමාන්‍යයෙන් S එක ඉන්න ළමේ 100කට ගේන්න පුළුවන් තත්ත්වයකට තියෙන ප්‍රැක්ටිකල් එකේ ඒ හින්දා ළඟදි ලබල් යන හැමෝගේම ඉන්නදී විභාගේ වුණා ඒ මාස ටිකේ ඒ ප්‍රැක්ටිකල් වලට කැපවීම කරා මේ ප්‍රැක්ටිකල් එක්සෑම් එකට පොඩ්ඩක් දාගන්න කියලා අවධානයක් දෙන්න ඕනේ. මොකද කොච්චර මුල තේරි පාඩම් කරලා ගියත් වැඩක් නැහැ. ප්‍රැක්ටිකල් එක්සෑම් එකේදී ප්‍රැක්ටිකල් ටික හරියට කරගන්න ඕනේ. අපිට ඉස්සෙල්ලාම යති පොඩි ශක්තියක් තිබුණා. මොකද අපිට පොඩි ශක්තියක් තිබුණා. මොකද ප්‍රැක්ටිකල් ටික කියලා අපිට වෙන ප්‍රැක්ටිකල් දෙකක් කරන්න තියෙනවා. ඒත් මෙතන ගිහින් පොඩි බලයක් දැනෙනවා. නමුත් අර ප්‍රැක්ටිකල් ටික කරගෙන ඉන්නකොට ඒක ප්‍රශ්නයක් නෑ. මම කියන්නේ BSC වලට හොඳ රිසල්ට්යක් ගන්න තේරි ප්‍රමිතිය අනිවාර්යයි. හොඳයි ඊළඟට මේ හොඳයි ඊළඟට අපි අහනවා මේ අපි දුවල පුත්තලගේ අහලා දැනගමු කොහොමද මේ හරි පන්තියක් තෝරගන්නේ දැන් මොකද විෂයන් තුනක් තියෙනවානේ දැන් අපිට පේනවා රිසල්ට් බලුවම ලොකු පරතරයක් තියෙනවා ඒ නිසා කොහොමද මේ විෂයන් තුනට හරි පන්තියක් තෝරගන්නේ නිවැරදි පන්තියක් තෝරගන්නේ මේගොල්ලෝ කොහොමද මේ පන්ති තෝරගත්තේ අපි ඒ ගැනත් අපේ මේ දුවල පුතාලගෙන් අහලා බලමු ඇත්තම මුල් කාලේ අහන්න ගියා ඇත්තම සර් හම්බුනේ නැහැ ඒ කාලේ කොර ඉතින් හැබැයි අපේ යාළුවෝ හිටියා ඔක්කොම අරසේ කියනවා නම් මමත් ත්‍යාගය යනවා අර මැඩම් කියනවා නම් මම ත්‍යාගය යනවා එහෙම මතයක් තිබුණා අපි මම යනකොට ගියේ දැන් ඒගොල්ලෝ එක කියනවා මම වෙන කෙනෙක් ගිහිල්ලා බලන්න ඕනේ කියලා එහෙම තිබ්බා යන්න ඉතින් ඒ විදිහට තමයි අර හැමෝම යන්නම් වාලේ නැතුව වෙන පන්තිකට ගියා එහෙම ගිහිල්ලා මම බැලුවේ එයා උගන්නන්නේ කුරුරේ උගන්නන්නේ තේරෙනවද අනිත් එක තමයි ඒක මත කිව්වද අනික නෝට් එක මොන වගේද ඒක අපිට ඒකෙන් ගන්න පුළුවන් අපිට විභාග ප්‍රශ්නවලට උත්තර ලියන්න පුළුවන් විශේෂයෙන්ම ඒ වගේ නෝට් එකක් ප්‍රයෝජනය අරගෙන ඉදිරිය ප්‍රශ්න හරියට ලියන්න පුළුවන් කියන එක බලන්න ඕන අනික මතකින් කියන එක මේ සියලු දේවල් බලලා තමයි පන්ති දොරගත්තේ යන්න වල කියන්නේ නැහැ ඊළඟට ඔන්ලයින් පන්තියේදී අවධානය කියන එක අනිවාර්යයි මොකද වීඩියෝ ඔෆ් කරලා තිබුණොත් අනිවාර්යෙන් අවධානය දීලා අපිට ඕන දේවල් අපි කරනවා ඒක තමයි ඇත්තටම වෙනදී ඉතින් වීඩියෝ ඔන් එකේ තියාගන්න රන්සි ගොඩක් මහන්සි වුණා ළමයි වීඩියෝ එකේ තියාගන්න ඒකට හේතුව තමයි අපේ අවධානය බිඳුනොත් ආයි කියන්නේ වරදින්නේ නැහැ ෆිසිකල් ක්ලාස් එකෙත් එහෙමයි
ගොඩක් වෙලාවට අපි පිටිපස්සෙන් හිටියත් ආයේ මේ අවධානේ බිඳුණොත් අහම්බෙන් ප්‍රශ්නයක් අහනවා. එතකොට ඒ වෙලාවෙම ආයේ අර අවධානයේ ගන්න සර් පාවිච්චි කරන උපක්‍රමයක් එක. ඉතින් ඒ විදිහට අපේ අවධානේ තියාගෙන මතක ඉන්න විදිහට ගණලා තේරෙන විදිහට ගණලා ගණ ගුරුලෙක් මමට ඕරුණේ අද මේ විදිහට හරියට පැහැදිලි කරන ගුරුලෙක් ඕරුණේ. ඉතින් හැමතැනම ඉතින් අපිට පොඩි කාලයක අන්තිමල්ලි තියෙන්නේ පන්තියක් කරගන්න. මුළු වසර ඒකවල කරන පටන් ගන්නකම් අපිට පන්ති හොයව ඉන්න බෑ. ඒ නිසා අපි හැම පන්තියෙම බලන්නත් බෑනේ හොඳයිද නැද්ද කියලා. ඒ නිසා ගිහිල්ලා උගන්න දේ තේරෙනවා. හැමෝම යන්න වාලේ යන්න නැතුව අපි හරියට අවධානය තියාගෙන ගුරුවරයාට අවධානය ඉගෙන ගන්න පුළුවන් නම් ඒක තමයි මම හිතන්නේ හරි පන්තියක් තෝරගෙන ඉන්න කියලා කියන්නේ. මොකද යන්න වාලේ යමු නෙවෙයි පන්තියක් තෝරගෙන ඉන්න කියන්නේ. අපිට දැන් ඉරවල විෂයන් තුනක් තියෙනවා. එක විෂයකේ නෙවෙයි විෂයන් තුන ගැනම අපි අවධානය යොමු කරන්න. ඒකට අනිවාර්යයෙන්ම හොඳ ක්ලාස් එකක් තෝරගන්න කරගන්න. මොකද ඒ ක්ලාස් එකෙන් තමයි අපි යන්නේ. අත්‍යවශ්‍ය අපිට කොරෝනා තියෙන දා පාසලෙන් හරියට ඒ නිසා අපේ ක්ලාස් එකෙන් තමයි අපි වැඩ කරගන්න වෙන්නේ. එතකොට හොඳ ක්ලාස් එකක් තෝරගන්න ගොඩක් වෙලා මොකද යාළුවෝ යන කරලා මේ ළමයි ගොඩක් ඉන්නවා කියලා මේ ක්ලාස් එක යනවා. තමන්ගේ කරුණ දෙන්න සර් කියලා තියෙනවා. සර් වැඩක් එක තමයි විදියට ඒක කරන්න පුළුවන් නම් මේ ක්ලාස් එකට යන්න ඕනේ. හොඳයි අද දවසේ මේ අපි මේ දරුවොත් එක්ක කරපු සංවාදයේ ගොඩාක් වටීවි අපේ දරුවන්ට තාක්ෂණ වේදේ කරන්න හිතාගෙන ඉන්න දරුවන්ට ගොඩාක් වටීවි විභාගයට මුහුණ දෙන්න ඉන්න දරුවන්ට ගොඩාක් වටීවි මේක ගොඩාක් අදහස් හොමාරු වුණා. ඉතින් ඒ නිසා අන්තිම වශයෙන් අපි මේ දරුවන්ගෙන් ඒගොල්ලන්ට මොනවද නංගිලා මල්ලියට කියන්න තියෙන්නේ කියලා අපි දැනගමු. ඊට පස්සේ අපි මේ සංවාදය අද දවසේ අවසන් කරනවා. අපි තවත් අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා මේ විෂය මාරු කරපු දරුවොත් එක්ක කතා කරන්න. ඒගොල්ලන් කොහොමද විභාගයට ලෑස්තුනේ? ඒගොල්ලොත් මෙවර විශ්වවිද්‍යාලයට තේරුණා. ඉතින් ගොඩක් අයට අද ඒමිය අපහසුතාව තිබුණා. ඒ නිසා අපි ඉදිරි දිනයේදී අපි ලෑස්ති විෂය මාරු කරපු දරුවෝ කොහොමද තාක්ෂණ වේදී විෂයට මුහුණ දීලා ජයගත්තේ කියලා. හොඳයි එහෙනම් අපේ දරුවන්ගේ අදහස් ටික අපි අරගෙන අද අපි මේ සාකච්ඡාව අවසන් කරනවා. හැමෝටම තෙරුවන් සරණයි. වසන වශයෙන් මම ඉතිරි ඉරවලු මොදි මල් බලාපොරොත්තු වෙන අංගිලා මල්ලාට කියන්න තියෙන්නේ තමන් තෝරගන්න විෂය හරි තමන්ට ගැල් තමන් රිසර්ච් එකක් එක්ක තමන් කැමති විෂය තෝරගන්න. අනිත් අය කියන දේවල් අහන්න නැතුව ඔගොල්ලොන්ට ඉදිරියට යන්න පුළුවන් ඔවුන්ගේ සාර්ථකත්වය තරහා යන්න පුළුවන් විෂය ධාරාව තෝරාගෙන හරි ගුරුවරු තෝරාගෙන කියන්නේ වැඩි පන්ති තෝරාගෙන ඔගොල්ලොන්ගේ ප්‍රතිඵලයේ ඉන්න ප්‍රතිඵලයක් ලබා ගැනීම ඉදිරි ගන්න කියලා මම ඔගොල්ලොන් ඉල්ලනවා. අවසාන වශයෙන් මම කියන්නේ ක්ලාස් තෝරාගද්දී හරි පන්තිය තෝරගන්න ඕනේ. තමන්ට ගැළපෙන තමන්ට ප්‍රධානම දේ තමයි ඒ කියන කරුණු තමන්ට තේරෙනවා කියන එක. ඒ තමන්ට තේරෙන්නේ නැත්නම් ඒ පන්ති වැඩක් නැහැ. ඒ කියන්නේ සමහර කට්ටියනවා මේ ආයතනයේ මේ පන්ති සබ්ජෙක්ට් තුනම කරගෙන ඒ ආයතනම නතර වෙනවා. එහෙම නෙමෙයි අපි ගවේෂණය මේ තැන්තැන් වලට ගිහිල්ලා බලලා මේ තමන්ට තේරෙන පන්තිය යන්න ඕනේ. මොකද විෂය කරුණු අපි දැනගත්ත කරන්නේ ඒක හොඳට අපිට මතකෙට යන්න ඕනේ අපේ විෂය කරුණු. ඇත්තයි අපිට අවුරුදු දෙක පුරාට ලොකු විෂය කරුණු ප්‍රමාණයක් තියෙනවා. අපි ඔක්කොම මතක තියාගන්න තමයි අන්තිම විභාගය යන්න ඕනේ. ඉතින් මම කියන්නේ හොයලා හොඳ ප්‍රකාශයෙන් තමන්ට හොඳම මේ මං කියන්නේ හොඳම ක්ලාස් එක තමන් හොයන්නට හොයලා බලලා ඒ විෂය කරුණු තේරුම් අන්න ඒ ගුරුවරයාගේ යන්න කියලා තමයි අන්තිම වශයෙන් ඉල්ලන්නේ. ඉස්සලම් කියන්නේ GST කියන්නේ ලේසර් විෂයක් නෙමෙයි. මේ අන්න නම් ගොඩක් මාසෙන් ගොනේ ඉලෙක්ට්‍රොනික වගේ පාඩම් කියන්නේ ගොඩක් අමාරු පාඩම්. ඒ අපි ඒවට වැඩිපුර බර ගන්න ඕනේ. ඉංග්‍රීසි වගේ ඒ පිළ බර දාලා හොඳට පාඩම් ගන්න ඕනේ මේ විෂයන්. අපේ සර් වගේ නම් අපිට ඒ කියන්නේ හැම ඉලෙක්ට්‍රොනික උපකරණයක්ම අල්ලන්න දීලා දෙන හැම ඒ වගේ ෆොටෝ ගන්න ඕනේ. ඒ වගේ ඉස්තර ගන්න ඕනේ. ඒ වගේ දේවල් වලින් අපිට විභාගය වුණා ලොකු පිළිවහලක් වුණා මේ දේවල්. ඇත්තටම ඉලෙක්ට්‍රොනික නම් මට මුල් කාලේ බොහොම අමාරුත් තිබුණා. මම ඇත්තටම කැමතිුනේ ඉතින් මේ කොටස අන්තිමේදී නම් මට ඒක වැඩි හොඳටම ඒක කරගත්තා. මොකද මේ රූප වලින් සමහරට මට මතක තිබ්බේ නැහැ නිකන් බැලුවට මේ සේවක හොඳටම හඳිස්සම රූපවලින් හැදිච්ච උපකරණ අල්ලන් දුන්නා. ඒ වගේ දේවල් වලින් තමයි අපි මේ ඉලෙක්ට්‍රොනික කෙනෙකුට සමාන ගොඩනගා ගත්තේ.
ජස්සේ මේ මම සර්ගේ මේ බීමෙනින් පාඩමට හිටියේ නෑ පාඩමකට හිටියේ නෑ රීෂන් එකට හිටියේ නෑ අන්තිම මාස කීපෙදී සර් සෙමිනාර් එක කරා මේ නුවර මම ඒකට ඇවිල්ලා තමයි මේ බීමෙනින් මේ මුළු පාඩම මොකට මුකට දාගත්තේ ඒක මේ හොඳ දෙයක් නෑ විභාගෙට මොන ලොකු පිටවලක් වුණා හැමෝම කියන්නේ අපි පාඩම් ගන්න ඕනේ මුල් කාලේ තමයි හොඳට මානසිකලා වැඩ ගන්න ඕනේ අන්තිම මාස දින වැඩ ගන්නවා කියලා ඒක කිසිම සාධාරණ උත්තරයක් නෙමෙයි මුලින් තමයි වැඩ ගන්න ඕනේ රචනා ප්‍රශ්න අනිවාර්යයෙන්ම ගොඩක් දියා දෙන්න ඕනේ හැම කරුණක්ම නෝට් එකේ තියෙන්න ඕනේ මම කියන්නේ හැමෝම ඉදින් මහන්සිලා පාඩම් කර අනුශීලිතම එක සමාන මහන්සියෙන් කියලා කියනවා මට නම් ඒකයි C2යි අනිත් දෙක මට පොඩ්ඩක් ඉලා දෙක ගොඩක් අඩුයි BST වල තමයි ඒක තියෙන්නේ අමතර කියන්නේ පාඩම් කරලා තමන් හරියට සර්කිට් එක අල්ලගෙන හරි හරි විදිහට ගිහලා තමන්ගේ එල්සීකින් පිට සහ සක්සස් ටික ගොඩ දාගත්තොත් අනිවාර්යෙන් හතන දෙකේ ලියාගෙන අනිවාර්යෙන් හොඳ රිසල්ට් එකක් ගන්න බුණා මට එක්ස්පෙක්ට් වල ඒකක් තියෙනවා මොකද මම හොඳ සර්කිට් එකක් අල්ලගෙන ඒ ඔන්ලයින් තමයි මම ඉස්සෙල්ලා ඉගෙන ගත්තේ ඉතින් එක්ස්පෙක්ට් වලට වැඩි බර දැම්මොත් එහෙම අනිවාර්යෙන් එක්ස්පෙක්ට් වලට සමර්ථයක් ගන්න පුළුවන් ඒ BST වගේම එක්ස්පෙක්ට් හොඳ සමර්ථයක් ගත්තොත් අනිවාර්යෙන් රෑන්ක් එකක් ගන්න පුළුවන් මම මහනුවර දිස්ත්‍රික්කයේ දොස්තනියා ඒ නිසා මම ප්‍රථම කියන්නේ එක විෂයකට විතරක් බර දාලා මම තුන් විෂයක විතර කරේ ඇග්‍රි ඒ නිසා SFT BST ඇග්‍රිකම් තුනටම හොඳටම බර දාලා තමන්ගේ විෂයන් තුනම හොඳටම කරගත්තොත් තමයි උඹ රෑන්ක් එක කරගන්න උඹේ රිසල්ට් එක දන්න පුළුවන් ඇත්තටම අවසාන වශයෙන් කියන්න දෙන්නේ අනාගතයේ උසස් පෙළ විභාගය සඳහා වෙනී සිටින නංගිලා වල්ලිලාට කලින් ඉඳන්ම නියමිත වැඩ කොටස නියමිත කාලයේදී ඉවර කරගෙන අවසානයේට ඔක්කොම වැඩ ගොඩ ගහ ගන්න නැතුව ඉඳලා නිවැරදි පරිදි උසස් පෙළ විභාගයට මුහුණ දෙන්න කියන එක ඒ වගේම තාක්ෂණ වේදී විෂය ධාරාවේ BST සහ ET වල ප්‍රැක්ටිකල් කොටස් ටික නියමිත පරිදි අවසන් කර ගන්න කියන එක ඒ වගේම නිවැරදි පන්තිය තෝරා ගන්න කියන එක මේ එකම මේ ආයතනයේ ක්ලාස් වලට යන්න නැතුව ගිහිල්ලා නිවැරදි මේ හොඳ සර්ලා හොයාගෙන තමන්ගේ වැඩකටයුතු ටික නිවැරදි පරිදි මේ අවසන් කරගන්න කියලා කියනවා. අවසාන වශයෙන් ඔයාලට කියන්න තියෙන්නේ තමන්ගේ ඔලුවේ රිසල්ට් එකට තමන් කැමති සබ්ජෙක්ට් ස්ට්‍රීම් එකෙන් උසස් පෙළ හදාරන්න. ක්ලාස් ඒ කියන්නේ තමන්ට තේරෙන හරියට උගන්වන හරියට වැඩ කරන ක්ලාස් හොයාගන්න. මොකද නැත්නම් සමහර සබ්ජෙක්ට් වල රිසල්ට් දින අනිත් ඒවා නැති වෙනවා. ඒක නිසා හොඳ ගුරුවරු තුන්දෙනෙක් හොයාගන්න. ඊට පස්සේ හැමදාම ක්ලාස් යන දින වැඩ ඉදාට කරන්න මුලින්දම්ම වැඩේ කරගෙන ගියොත් අන්තිම වෙනකොට ස්ට්‍රෙස් එකක් නැහැ. එතකොට තමයි එක්සෑම් එකට බයක් එහෙම නැහැ මුහුණ දෙන්න. ඒක නිසා මුලින්දම්ම තමන්ගේ වැඩ ටික පිළිවෙලට කරගෙන යන්න. අවසාන වශයෙන් කියන්න තියන්නේ තමන් කැමති තමන් ආස විෂය තෝරගන්න, හරි පන්තිය තෝරගන්න, දෙමාපියන්ගේ සල්ලි විනාශ කරන්න එපා. තමන් හොඳට පාඩම් කරන්න හොඳ සාර්ථකයි. අවසාන වශයෙන් කියන්නේ අංගනාලා විශේෂයෙන්ම ඒ ලෙවල් වලට සබ්ජෙක්ට්ස් හොයාගත්තී තමන්ගේ ඕ ලෙවල් රිසල්ට් එක මතම යැපෙන්න එපා මොකද තමන්ගේ දක්ෂතාවයෙන් කියන පැත්තට තමන් වැඩි අවධානයක් දෙන්න නැත්නම් ඒ ලෙවල් වලදී ව්‍යාමාරු වැටු වැඩවත් ලබා ගන්න බැරි වෙයි ඒ නිසා හරි විදිහට උසස් පෙළ විෂය ධාරාව තෝරාගෙන ඉදාට ගණන දේවල් හැම විෂයකම ඉදාටම බලලා පාඩම් කරන්න එතකොට අය අවසානයේ අපිට විශේෂයෙන් කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ ඒව තමයි විශේෂ දේවල්. ඉතින් ඒ දේවල් හොඳට උනරු අවධාරණය කරගෙන උසස් පෙළ විෂය ධාරාවන් තෝරගන්න. ඒ වගේම තමයි පන්ති මග අරින්න එපා. ඒවත් හරියට කරගෙන ඉදිරි ගමන යන්න කියලා කියනවා. අපිට නම් ගමනට කියන්නේ මහන්සිලා වැඩ කරන්න. මොකද අපිට ඒ වගේ මහන්සියක් තියෙන අවුරුදු දෙකක් වගේ කාලයක්
ඒ දෙක අපේ මුළු ජීවිතෙම තීරණය කරනවා. ඒකයි ඔබට මම හසලෙන්න. මුළු ප්‍රශ්නාවත් කමන්නේ නැහැ. අපිට ප්‍රශ්න තිබ්බා ස්කෝලේ හිටියේ මුලින්ම ක්ලාසස් කරලා ඉන්නේ. ඒකෙන් අපේ එක්සෑම් එකත් හොන්සලක් විතර පදිලා. ඒ හැම ප්‍රශ්නයක්ම තමයි අපි ඉලවල් කරගත්තේ. ඉතින් ඔබලත් කියන්නේ ප්‍රශ්නාවට කමන්නේ නැහැ. කොහොමරි තමන්ගේ ජීවිතේ වෙනුවෙන් තීරණය අරගෙන මුළු මාසලා විෂන් තුනට නම් එක ජීවිතයක් නෙවෙයි තුනටම වරදාලා ඔබ ප්‍රැක්ටික් කරන්න. ජෛව පද්ධති තාක්ෂණ වේදය 2024 මෙතෙක් කිසිවෙක් අසමත් නොවූ BST පන්තිය ගැන ඔබ දන්නවාද? ලංකාවේ පළමු online BST පන්තිය ගැන ඔබ දන්නවාද? ලංකාවේ BST වලට වෙන් වූ පළමු YouTube channelය BST ගුරු බව ඔබ දන්නවාද? තියරි පාඩම් 19 සහ ප්‍රැක්ටිකල් පන්තියේදීම අවසන් කෙරෙන BST පන්තිය ගැන ඔබ දන්නවාද? පාඩම් මතක තියාගන්න කෙටි ක්‍රම සහ විභාග පේපරේ ලේසියෙන්ම කරවන මෙතෙක් කිසිවෙක් අසමත් නොවූ රුවන්පුර සර්ගේ BST ඔන්ලයින් පන්තිය 2024ට ආරම්භ වුණා. බස් ගාස්තු වැඩි, පන්ති වියදම වැඩි කිය කියා ලත වෙන්නේ නැතිව ලංකාවේ කොහේ හිටියත් ගෙදර ඉඳන් පන්තියට එන්න ඔබේ නම 2024 ලෙස ටයිප් කර 07031311 WhatsApp කරන්න. පළමු මාසය සම්පූර්ණයෙන්ම නොමිලේ ප්‍රිසිකල් පන්ති පවත්වන ස්ථාන මහනුවර සුබර්මාරාමය, කුරුණෑගල විද්‍යාලෝක, මහියංගණය ගැමුණු, බදුල්ල ගෝ ගෙට, ප්‍රවීණ දේශක රංගපී රුවන්පුර.